මේ දිනවල වඩාත් කතාබහට ලක්වන විදුලි බල සැපයුම විදුලි බිල සංශෝධනය වැනි කාරණා පිළිබඳව අපි අවධානය යොමු කරන්න කැමැතියි. පළමුවෙන්ම ඊයේ දවසේ කැබිනට් මණ්ඩලය විදුලි බල හා බලශක්ති අමාත්‍යවරයා වශයෙන් විශේෂයෙන්ම වාරි මාර්ග දෙපාර්තමේන්තුවත් සමග සාකච්ඡා කර අපි ඉදිරිපත් කරන ලද කැබිනට් පත්‍රිකා වෙනුවෙන් කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ලබා දුන්නා. එය කැබිනට් අනුමැතිය අනුව විශේෂයෙන්ම අඛණ්ඩ විදුලි සැපයුමක් දිවයින පුරා ක්‍රියාත්මක කරමින් ලබා දීමට හැකි උපරිම ජල ප්‍රමාණය සමනල ජලාශයෙන් ලබා දීමටත් ඒ ලබා දෙන ජලයෙන් විදුලි බලය උත්පාදනය කර ගැනීම සඳහාත් ක්‍රියාවලියක් වෙනුවෙන් ඊයේ දවසේ කැබිනට් මණ්ඩලය අනුමැතිය ලබා දුන්නා. ඒ අනුව අද උදෑසන 3 සිට සමනල ජලාශයේ උපරිම ධාරිතාවෙන් අපි ගත්තොත් එහෙම MCM 3.5ක ධාරිතාවකින් ජලය නිකුත් කරන්නත් ඒ ජල ධාරිතාව භාවිතා කරමින් විදුලි උත්පාදනය කිරීමටත් මේ වන විට විදුලි බල මණ්ඩලය කටයුතු කරමින් පවතිනවා. මේ තත්ත්වය තව දින දෙකක් අපිට ඉදිරියට ගෙන යන්න පුළුවන්. විශේෂයෙන්ම 8 වෙනිදා 9 වෙනිදා 10 වෙනිදා කියන දින 3.5 බැගින් සහ ඊළඟ 11 වෙනිදා සිට 15 වෙනිදා දක්වා MCM 2.5 හෝ ඊට ආසන්න ප්‍රමාණයකට ජලය නිකුත් කරමින් විදුලි උත්පාදනය කිරීමට තමයි අපි අපේක්ෂා කරන්නේ. මේ තත්ත්වය මත අපිට සිද්ධ වෙනවා අගෝස්තු මාසේ 16 වෙනිදා වන විට පවතින ජල මට්ටම විදුලි බලය උත්පාදනය කළ හැකි සහ සමනල ජලාශයෙන් නිකුත් කළ හැකි ජල මට්ටම ඉක්මවා යනවා. ඒ අනුව අපිට 16 වෙනිදා සිට සමනල ජලාශයේ විදුලි උත්පාදන කටයුතු අපිට తాවකාලිකව අත්හිටවන්න සිදු වෙනවා. නැවත වැසි ලැබිලා ජල විදුලිය උත්පාදනය කරන්න ඒ අවශ්‍ය ධාරිතාව ලැබෙනකම්. නමුත් මේ අතරතුර විශේෂයෙන්ම පොල්පිටිය හම්බන්තොට සම්ප්‍රේෂණ රැහැන් පද්ධතියේ කටයුතු අවසන් කිරීමටත් ඒ වගේම විශේෂයෙන්ම අවශ්‍යතාවය අනුව අවශ්‍ය විදුලිය මිලදී ගැනීම සඳහාත් කැබිනට් මණ්ඩලය අනුමැතිය ලබා දීලා තියෙනවා. විශේෂයෙන් මෙහි වැරදි මතයක් සමාජගත කරලා තිබුණා. විවිධ දේශපාලන කණ්ඩායම් සංවිධාන සමහර මාධ්‍ය ආයතන වැරදි මතයක් ජනතාව තුළ නිර්මාණය කරන්න ආණ්ඩුව කෙරෙහි වෛරයක් ඇති කිරීම සඳහා විශේෂයෙන්ම සමනල ජලාශයේ 100කට අඩු ජල ප්‍රමාණයක් තමයි තියෙන්නේ විදුලි බලය උත්පාදනය කරන්න කියන වැරදි මතය නිර්මාණය කළ තිබුණා. මේක පහුගිය දින 7ත් නිදහස් කරා නම් ගැටලුවක් නැහැ කියන එක. අපි පැහැදිලිව කිව යුතු තිබෙනවා විදුලි බල මණ්ඩලයේ වශයෙන් අපිට පාලනයේ සතු වෙලා තියෙන්නේ විශේෂම විදුලි උත්පාදනය වෙනුවෙන් තියෙන සමනල ජලාශය. අනෙකුත් සෑම ජලාශයකම වික්ටෝරියා, රන්දනිගල, රන්ටැඹේ, කොත්මලේ වැනි ජලාශවල වාරි මාර්ග දෙපාර්තමේන්තුව ජල කළමනාකරණ කමිටුව මගින් තමයි විදුලි බලයට අවශ්‍ය ජලය නිකුත් කිරීමේ කටයුත්ත වගකීම දරන්නේ. ඔවුන් තමයි අපිට කියන්නේ කොපමණ ජල ප්‍රමාණයක් නිකුත් කළ හැකිද කියන එක. නමුත් සමනල ජලාශය කියලා කියන්නේ ඍජුවම සහ විදුලි බලයට පමණක් සීමා වෙච්ච ජලාශයක්. ඒ ජලාශයේ අපි අපේ ඇස්තමේන්තු පුරෝකතන සකස් කරන්න විදුලි බල මණ්ඩලයේ විදුලි උත්පාදනයට අවශ්‍ය ධාරිතාව පවත්වාගෙන යමින් කළමනාකරණය කිරීමට. ඒ අනුව අපිට මේ මොහොතේත් ඊයේ දවසේ මේ තීන්දුව ගන්න විටත් අපි කැබිනට් මණ්ඩලයට දැනුවත් කරේ ඒ පවතින ධාරිතාව අපි අපේ වැඩසටහන අනුව අපි සැලසුම් සහගත කළ තියෙන වැඩපිළිවෙල අනුව විදුලි උත්පාදනය කරනවා නම් අපිට සැප්තැම්බර් මාසේ 15 වෙනිදා දක්වා කිසිම ගැටලුවක් නැතුව විදුලි උත්පාදනය කිරීමේ හැකියාව තියෙනවා. ඒ සැප්තැම්බර් 15 කාලය වන විට විශේෂයෙන්ම අගෝස්තු මාසේ 20 වන විට පොල්පිටිය හම්බන්තොට සම්ප්‍රේෂණ රැහැන් පද්ධතිය ඒකාබද්ධ කිරීම සිදු කරොත් එහෙම ඒ පවතින ජල ධාරිතාවම අපිට ඔක්තෝබර් මාසේ 15 වෙනිදා දක්වා පවත්වාගෙන යාමේ හැකියාව තියෙනවා කිසිම විදුලි කප්පාදුවකින් තොරව. ඒක තමයි අපේ ජල ධාරිතාව සහ සමනලව අපේ කළමනාකරණයෙන් අපේ විදුලි බලය උත්පාදනය කිරීමේ අපිට තියෙන හැකියාව. නමුත් අපි අතිරේක ජලය නිකුත් කිරීම නිසා අපිට අවදානමටපත් වෙනවා විශේෂයෙන්ම දකුණු පළාතේ මාතර හම්බන්තොට කියන දිස්ත්‍රික්ක දෙකත් ගාල්ල දිස්ත්‍රික්කයේ අර්ධ වශයෙන්ුත්
ඒ වගේම රත්නපුර දිස්ත්‍රික්කයේ අර්ධ වශයෙන්ුත් යම් විදුලි කප්පාදුවක් සිදු වෙනවා කියන සැකය මතුවලා තියෙනවා මේ බලාගාර වැසීම තුලින්. ඒ නිසා තමයි අපිට අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය විදුලිය මිලදී ගැනීම සිදු කරන්න සිදු වෙන්නේ. සමනොල ජලාශයෙන් ධාරිතාව ප්‍රමාණවත් නොවන නිසා අගෝස්තු මාසයේ 16 වෙනිදා වන විට අපි විදුලිය මිලදී ගැනීම සිදු කළ යුතුයි. අඛණ්ඩ විදුලි බැල සැපයුමක් ඒ ප්‍රදේශවල ජනතාවට ලබා දෙන්න. ඒ නිසා අපි රජයක් වශයෙන් ඒ තීන්දුව අරගෙන තියෙනවා. එක පැත්තකින් එක අර්බුදයක් තුල තවත් අර්බුද කිහිපයක් නිර්මාණය කිරීම වෙනුවට පළවෙනි අර්බුදයට විසඳුමක් ලබා දෙමින් ජලය නිකුත් කරමින් සහ දෙවැනි තෙවැනි හතරවෙනි අර්බුද ඇති නොවීමට අඛණ්ඩ විදුලි බල සැපයුමක් තහවුරු කිරීමට මේ තුලින් අපිට අවස්ථාව ලැබිලා තියෙනවා. නිසා අද දවස වන විට අපි උපරිම ධාරිතාවෙන් විදුලි බල මණ්ඩලයේ සියලුම අපේ ජනන පද්ධතියේ තියෙන බලාගාර මේ වන විට විදුලි බලය ලබා දීමේ කටයුතු සිදු කරනවා. ඒ නිසා අපි නැවත වතාවක් ඉල්ලීමක් කරනවා අනිසි බියක් ඇති කරගත යුතු නැහැ. රජයේ විසින් විදුලි කප්පාදුවකට තීරණ ගන්නවා කියන එක. ඒ නිසා අපි මාධ්‍යනුත් ඉල්ලීමක් කරනවා. සමහර මාධ්‍ය වලින් වාර්තා කරන විට විදුලි කප්පාදු පිළිබඳව මේ රටට සංචාරකයන්ගේ පැමිණීම අවිනිශ්චිත වෙනවා. මේ රටේ කර්මාන්ත වලට එහි බලපෑමක් ඇති වෙනවා. සමහර දේශපාලන කණ්ඩායම් වලට අවශ්‍ය වෙලා තිබුණා පහුගිය කාලේ මේ අර්බුදය තුලින් දේශපාලන වාසියක් ලබා ගන්න පුළුවන්ද කියන අවස්ථාව උදා කරගන්න. විශේෂයෙන්ම ජලය මුදා හැරලා කිසිම සැලසුමක් නැතුව විදුලි බලයත් ලබා දෙන්න නොහැකි වුණොත් ඔබ තමුන්නාන්සලා දන්නවා පහුගිය අවුරුද්දේ අපිට තිබුණු අත්දැකීම. නැවත වතාවක් ජනතාව ජෙනරේටර් වලට ඉන්ධන ලබා ගැනීම වලට පොලිමට එකතු වෙනවා. කර්මාන්ත ශාලා පවත්වාගෙන යන්න නොහැකි තත්ත්වයටපත් වෙනවා. රෝහල් වල කටයුතු පවත්වාගෙන යන්න නොහැකි තත්ත්වයටපත් වෙනවා. එදිනෙදා කටයුතු පවත්වාගෙන යන්න නොහැකි තත්ත්වයටපත් වෙනවා. ඒ නිසා ඈත අතීතයේ කොප්පිලාම්පි භාවිතා කරලා වැඩ කටයුතු කරගෙන ගියත් මෑත වන විට සියලු දෙනා විදුලි පරිභෝජනයත් සමග එකට බද්ධ වෙලා ඉන්නවා. ඒ නිසා කුප්පිලාම්පු වලින් අපිට සංචාරක කර්මාන්ත කරන්නත් බෑ. කුප්පිලාම්පු වලින් අපිට කර්මාන්ත ශාලා පවත්වාගෙන යන්නත් බෑ. කුප්පිලාම්පු වලින් අපේ එදිනෙදා කටයුතු පවත්වාගෙන යන්න බෑ. ඒ නිසා තමයි විදුලි බල මණ්ඩලය අනිකුත් ආයතනත් සමග සාකච්ඡා කරලා කැබිනට් මණ්ඩලයට අපි කිව්වේ මීට සති දෙකකට පෙර අපි මේ සැලසුම ලබා දෙන්නම් අඛණ්ඩ විදුලි බල සැපයුමත් ලබා දෙන අතරෙම කෘෂි කර්මාන්තයට අවශ්‍ය උපරිම ජල ධාරිතාව ලබා දීම සඳහා කටයුතු කරනවා. ඒ වගේම අපි අවබෝධ කරගන්න ඕන මේ වෙලාවේ රටේ පවතින නියන් තත්වය. මේ තත්වය ඇති වෙලා තියෙන්නේ අපි බලාපොරොත්තු වෙච්ච වර්ෂාපතනයේ මේ වසරේ නොලැබීම කියන එක ප්‍රධාන හේතුව බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා ඉදිරි කාලෙත් එවැනි තත්වයන් වලට අපිට මුහුණ දෙන්න සිදු වෙයි. දේශගුණ විපර්යාස පිළිබඳව වඩාත් කතා බහ වෙනක යුගයක විශේෂයෙන්ම අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි මාස 24 වෙනුවෙන් වසර 2 වෙනුවෙන් අඛණ්ඩ විදුලි සැපයුමක් ලබා දීම සඳහා අවශ්‍ය මිදුලිය ඕනෑම අවස්ථාවකදී මිලදී ගැනීමටත් ඒ වගේ මේ සඳහා අවශ්‍ය නීතිමය ප්‍රතිපාදන ලබා ගැනීමටත් අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම බොහෝ අවස්ථාවල අපි දැක්කා පහුගිය සති දෙකක කාලය තුල සමහරට එකම ප්‍රවෘත්තියේ එකම නාලිකාවක් විසින් කරන ප්‍රවෘත්තිවල පළවෙනි ප්‍රවෘත්තිය බවට පත් වෙන්නේ ජලය නිකුත් කරන්න කෘෂි කර්මාන්තය කියන එක. විදුලි කප්පාදුවකින් හරි කමක් නැහැ. ඒක නිකුත් කරන්න කියන එක එක්තරා දේශපාලන කණ්ඩායමක සමාජිකයන් විසින් පවසනවා. ඒ දේශපාලන කණ්ඩායමේ සමාජිකයන් දෙවැනි ප්‍රවෘත්තිය හැටියට පළ කරනවා විදුලි කප්පාදුවක් ඇති වුණොත් එහෙම කර්මාන්ත පවත්වාගෙන යන්න බෑ, සංචාරක කර්මාන්තය කරගෙන යන්න බෑ, එදිනෙදා කටයුතු කරගෙන යන්න බෑ කියලා. ඒ ප්‍රවෘත්තියම තුන්වෙනි ප්‍රවෘත්තිය බවට පත් වෙනවා. ඒ දේශපාලන කණ්ඩායම අනිත් වෘත්තීය සමිතිය දැන් මේ උත්සාහ කරන්නේ ජලය නිදහස් කරලා අවශ්‍ය විදුලිය මිලදී ගැනීම සඳහා මාර්ගය සකස් කරගන්න කියන. ඔබ තමුන්නාසලා කල්පනා කරලා බලන්න මේ පෙළ ගැසීම තුල තියෙන්නේ විශේෂම දේශපාලන අරමුණු ඉෂ්ට කර ගැනීම වෙනුවෙන් ජනතාව එක පැත්තකින් වෛරය ආණ්ඩුව කෙරෙහි ඇති කරමින් විශේෂයෙන්ම රටේ අර්බුද නිර්මාණය කරමින් ඒ තුලින් දේශපාලන වාසි ලබා ගැනීම. නිසා පැහැදිලිව රජයක් හැටියට අවශ්‍ය තීන්දුව තීරණ ගනිමින් අඛණ්ඩ විදුලි සැපයුම ලබා දෙමින් අවශ්‍ය අනෙකුත් තීන්දුව විනුත් ලබා ගන්න සඳහා අපි මේ වන විටත් ඒ වැඩ පිළිවෙල ක්‍රියාත්මක වෙනවා කියන එක මේ වෙලාවේ අපි මතක් කරනවා. ඔබතුමාලට ප්‍රශ්න වලට අවස්ථාව. මම දීර්ඝ වශයෙන් කතා කරන්නේ නැහැ පාර්ලිමේන්තුවේ උදේ ප්‍රකාශ ටික කරපු හින්දා. අමතුමා මේ
නොරොච්චෝලේ මෙගෝට් 270ක් අහිමි වෙලා තියෙන පද්ධතියට ඒක බලපෑමක් වෙන්නේ නැද්ද විදුලි කප්පාදුවකට? නොරොච්චෝලේ මේ වන විට එක ජනන පද්ධතියක් අපි සැලසුම් කරලා තිබුණු ආකාරයට ඔබතුමාලා දකින්න ඇති ප්‍රසිද්ධ මාධ්‍යයේ අපි පළ කරලා තියෙනවා විදුලි බල මණ්ඩලයේ අපේ තියෙන විදුලි බලාගාරවල මොන කාලවලදීද අපි විශේෂයෙන්ම අපේ ප්‍රතිසංස්කරණ කටයුතු වලට නඩත්තු කටයුතු වලට ඒ බලාගාර යොමු කරන්න කියලා. නිසා එක පද්ධතියක් මීට සති 3කට පෙර දින 100ක් වෙනුවෙන් අපි නවත්තලා තියෙනවා. ඒක සැලසුම්ව කරපු කටයුත්තක් දින 100ක් වෙනුවෙන්. ඒ අතරතුර මීට සතියකට පෙර එක යන්ත්‍රයක යම් දෝෂයක් ඇති වුණා. ඒක අපි निराකරණය කරගත්තා. අද උදෑසන තව යන්ත්‍රයක දෝෂයක් ඇති වෙලා තියෙනවා. අපි කඩිනමින් ඒක ප්‍රතිසංස්කරණය කිරීම සඳහා ලබාගෙන තිබෙනවා. මොකද මේ වෙලාවේ සමනල ජලාශයෙන් උපරිම ධාරිතාවෙන් විදුලිය උත්පාදනය කරන නිසා අපිට මේ දින 10 12 භාවිතා කරලා නොරොච්චෝලේ බලාගාරයේ ඒ නඩත්තු කටයුතු කිරීම පහසු වෙන නිසා. ඒ නිසා මේ වෙන විට විදුලි බල අමාත්‍යාංශයේ සතුව පවතින එහෙම නැත්නම් විදුලි බල මණ්ඩලයේ සතුව පවතින සියලුම බලාගාරවල උපරිම ධාරිතාවෙන් මේ වෙනට විදුලිය උත්පාදනය කරනවා. අපිට නොරොච්චෝලේ බලාගාරයෙන් අඩු වෙලා තියෙන කොටස මේ වන විට සමනලව ජලාශයේ උපරිම ධාරිතාවෙන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. Minister, have you done any cost estimation on how much will you need additionally to maintain uninterrupted electricity for next 2 years? Not for next 2 years. We haven't done a cost estimations because that has to be done. We have to give the cost estimation to PUCSL. We'll have to take into consideration the adverse effects that had taken place this year. Earlier this year, the CEB did a cost estimation, but the PUCSL did not agree with the cost estimation that was done by CEB. CEB calculated it will be an average rainfall year. Beginning of the year, if you can remember, last year in December, I made these statements in Parliament that we can't take this year as a wet year when you have 2 years of heavy rainfall. So this year we calculated as an average rainfall, but unfortunately PUCSL at that moment declared it will be a wet year and that 5,000 gigawatt hours of hydro generation would be possible. But we have estimated somewhere between 4,200, 4,500. But the reality now is that with the drought that we are seeing right now, that we won't be able to reach 3,800 gigawatt hours of hydropower generation for this year. So the additional amount of generation that should be done to compensate the hydropower has to be from thermal. So there will be additional cost in thermal power generation. We haven't done the full estimate of it, but we roughly estimate because of the release of water, the thermal power plants that we'll have to take in for operation in the next 3-4 months will incur at least a 5 billion additional cost to the CEB. But there is also an additional cost, which are the arrears for those power plants that had operated in the last few years. The CEB has not managed to pay the payments. If you look at AS Ambalipitia, there's a 3.7 billion outstanding payment to be made. AS Matra, there is close to about 1 billion outstanding amount with close to about 5 billion is in total to be paid in arrears, and also the cost of generating in the next 4 months, which would be calculated based on the prices that they give on the RFPs. So what will be the impact on the electricity consumers? Electricity consumers will have no impact in the next 6 months. We don't have a revision coming up until the 1st of January. So our next revision will be in December. So if there is more rainfall end of the year or after October as predicted by the Met Department, there won't be any significant changes on that. But if there is any changes, it will not be considered leading up to the months of January. We will be submitting our proposals for next year, and whatever losses that we have incurred this year will be recovered in the January tariff revision. So there won't be any tariff revisions or any adjustments before first week of January. ඇමතුමා මේ ඔබතුමාට මේ ගොවි ජනතාව සමන්වය යෝජනා ක්‍රමය තුල චෝදනාවක් කරනවා වාර්ග මාර්ග අමාත්‍යවරයා කියලා තෙදිත් ඔබතුමා නිදහස් කරන්නට දෙන්නේ නැහැ කියලා ජලය මේ සම්බන්ධව මොකක්ද ඔබතුමාට කියන්න තියෙන්නේ? නෑ මට අවශ්‍ය විදියට ජලය නිකුත් කරන්න බෑ. අමාත්‍යවරයෙක්ට නියෝග දීලා ජලය නිකුත් කරන්න පුළුවන් කමක් නැහැ. විදුලි බල මණ්ඩලය වැඩ කරන්නේ සැලසුමක් අනුව. අපිට අද උදේ කතා කරලා ඉවරලා
හෙට ඉඳලා ජලය නිකුත් කරන්න කිව්වොත් එහෙම සැලසුමක් තියෙන්න ඕන විදුලි බල මණ්ඩලයට ඒ නිකුත් කරන ජලය වෙනුවෙන් විදුලි බල පද්ධතියට වෙන හානිය බලලා ඒ සඳහා සැලසුම් සකස් කරගන්න ඕන. විදුලි බල මණ්ඩලයේ පැත්තෙන් මට වගකීමෙන් කියන්න පුළුවන් මාසයකට වරක් අමාත්‍යවරයා හැටියට මම පෞද්ගලිකව සහභාගී වෙනවා ප්‍රගති සමාලෝචන සාකච්ඡාවලට. ඒ සාකච්ඡාවලදී අපිට ලැබෙන තොරතුරු අනුව තමයි දත්ත අනුව තමයි අපි අපේ වැඩපිළිවෙල සකස් කරන්නේ. ඒතර අපිට පළවෙනි වතාවට වාරිමාර්ග ජනකළමනාකරණ කාර්යාලයෙන් අපෙන් ඉල්ලීමක් කරන්නේ ජලය නිකුත් කරන්න සමනලවෙන් කියන එක ජුනි මාසේ 30 වෙනිදා. ජුනි මාසේ 30 වෙනිදා ඉල්ලීම කරාට පස්සේ විදුලි බල මණ්ඩලය වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ ජල කළමනාකරණ කාර්යාලයත් එක්ක සාකච්ඡා කරලා අපිට නිදහස් කරන්න පුළුවන් ප්‍රමාණය ඔවුන් සමග එකඟ වෙනවා. ඒ එකඟතාවය අනුව ජුනි මාසේ 30 වෙනිදා ඉඳලම මේ නිකුත් කිරීම කරනවා. කවුරු හරි කියනවා නම් නිකුත් කරන්න නැතුව හිටිය කියලා දවස ගානේ යම් නිකුත් වීමක් සිදු වෙනවා ජල විදුලි උත්පාදනය කිරීමේදී අඩු වැඩි වශයෙන් සිදු කිරීම තමයි අර අපි එකඟතාවයක් තුල සිදු කරන්නේ. ඒතර ජුනි මාසේ 30 වෙනිදා කරපු ඉල්ලීම අනුව ජුලි මාසේ 3 වෙනිදා ඉඳලා වැඩිපුර ජලය නිකුත් කිරීම සිදු කරලා තියෙනවා. ඊට පස්සේ නැවත වතාවක් ඕන් ඉල්ලීමක් කළා තියෙනවා ජුලි මාසේ 13 වෙනිදා සභාපතිවරයා සහ සාමාන්‍යාධිකාරිවරයාගෙන් තව මීට වැඩි ප්‍රමාණයක් නිකුත් කරන්න 15 වෙනිදා වැහි කාලගුණ තත්ත්වයක් තියෙනවා. ඒකින්ද 13 14 වැඩිපුර ප්‍රමාණයක් නිකුත් කරන්න කියලා. ඒ අනුව අපි 13 14ත් ජුලි මාසේ වැඩිපුර ප්‍රමාණයක් නිකුත් කළා තියෙනවා. නමුත් 15 වෙනිදා ඔවුන් අනාවැකි පළ කර වර්ෂාපතනය ලැබුණේ නැහැ සමනලව ජලාශයට. ඊට පස්සේ නැවත වතාවක් 17 වෙනිදා මගේ ප්‍රධානත්වයෙන් සාකච්ඡාවක් තිබුණා. ඒකෙදිත් වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ නිලධාරීන් විදුලි බල මණ්ඩලයේ නිලධාරීන් දෙක එකට එකතු වෙලා තමයි සැලසුම සකස් කරේ ජුලි මාසේ 17 වෙනිදා ඉඳලා අගෝස්තු මාසේ 7 වෙනිදා දක්වා ජලය නිකුත් කරන ආකාරය. ඒ අනුව අපි ජලය නිකුත් කරලා තියෙනවා. නමුත් අපි දැනගන්න ඕන අවබෝධ කරගන්න ඕන මේ රටේ පවතින නියන් තත්ත්වය තුල කොපමණ ජලය නිකුත් කරත් ඒක පොළවට උරා ගැනීම සහ භාවිතා කරන ප්‍රමාණය අනුව ඒ අවශ්‍යතාවය වෙනස් වෙලා තියෙනවා. ඒ නිසා අපිට ඒ ඉල්ලුමට සරිලන සැපයුම ලබා දෙන්න නොහැකි වෙලා තිබුණත් අපි යම් කිසි ආකාරයක සැපයුමක් කළා තියෙනවා අපේ තියෙන විදුලි බල සැලසුමත් සමග. ඒ නිසා ඒ කටයුතු සිදු වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපි නැවත වතාවක් කියන්නේ අපි සමනලව ජලාශය සකස් කරලා තියෙන්නම විදුලි උත්පාදන කිරීමේ කටයුත්තට. ඒතර සමනලව ජලාශය පමණයි අපේ දැනට තියෙන්නේ දකුණු පළාතේ තියෙන විදුලිය දකුණට ලබා දෙන්න පුළුවන් බලාගාරයක් හැටියට. අපිට අනෙකුත් බලාගාරවල විදුලිය නොරොච්චෝ වලින් අපි ගෙනියනවා නම් ගෙනියන්න වෙන්නේ රැහැන් පද්ධතියක් කරා. ඒ රැහැන් පද්ධතියේ කටයුතු අවසන් වෙලා නැහැ. වසර ගණනාවක් සිදු වෙලා ඒක කඩිනම් කිරීම අපි මේ අවුරුද්දේ සිදු කරා. නමුත් අපි ඒකේ අවසාන අදියරට ළඟා වෙලා තියෙන්නේ. ඊට අමතරව මේ අවශ්‍යතාවයන් දැනගෙන තමයි මාර්තු මාසයේ අපි කැබිනට් මණ්ඩලයට දැනුවත් කරලා අනුමැතියක් ගත්තේ අත්‍යවශ්‍ය වුණොත් විදුලිය ලබා ගැනීම වෙනුවෙන්. නමුත් අපි අත්‍යවශ්‍ය විදුලිය ලබා ගැනීමේදී යම් පිරිවැයක් අපිට දරන්න සිදු වෙන නිසා අපි පැත්තක දාලා තිබුණ නැත්නම් ඉවත් කරලා තිබුණු විදුලි බල මණ්ඩලයේ ජනන යන්ත්‍ර ඩීසල් ජනන යන්ත්‍ර තිබුණා මෙගාවොට් එකේ ජනන යන්ත්‍ර 50ක්. මතුගම මෙගාවොට් 20ක් අපේ කොළඹ තිබුණා මෙගාවොට් 30ක්. ඒ කොළඹ තිබුණු මෙගාවොට් 30 අපි හම්බන්තොට පහුගිය මැයි මාසේ ස්ථාපිත කරා මේ තියෙන ප්‍රශ්නයට මුහුණ දෙන්න. නිසා අපි අපේ පැත්තෙන් විදුලි බල මණ්ඩලය ඒ සැලසුම් සකස් කරලා කවුරු හරි අපිට යෝජනාවක් කරනවා නම් අපිටත් යම්කිසි කාලයක් ප්‍රමාණවත් කාලයක් අවශ්‍ය වෙනවා අපේ සැලසුම් වෙනස් කර ගැනීම. අද උදෑසන කියලා අපිට අද හවස් වෙනකට එහෙම විසඳුම් ලබා දෙනවා නම් අනිත් විකල්පය තමයි වෙන්නේ විදුලි කප්පාදුවක් කරලා ඒ සඳහා දෙන්න. ඔබතුමන්ලම දන්නවා විදුලි කප්පාදුව කරත් අපිට මුහුණ දෙන්න සිදුවෙන ප්‍රශ්න. දැන් එකක් වෙන්න පුළුවන් අපි කෘෂි කර්මාන්තයට ජලය නැතුව තියෙන ගැටලුව. විදුලි කප්පාදුව කරොත් කර්මාන්ත ශාලා දුවා ගන්න බෑ. සංචාරක කර්මාන්තයේ නැවත කඩා වැටෙනවා. එදිනෙදා කටයුතු පවත්වාගෙන යන්න බෑ. විශේෂයෙන්ම පාසල් වල කටයුතු, රෝහල් වල කටයුතු මෙවැනි අත්‍යවශ්‍ය කටයුතු ගණනාවක් අපිට අඩාල වෙනවා. ඒ වගේම ඒ පිරිස ඩීසල් ලබා ගැනීමට හෝ වෙනත් ඉන්ධන ලබා ගැනීමට ජෙනරේටර් වලින් ලබා ගැනීම සඳහා එකතු වෙන්නේ කනිත් තෙල් සංස්ථාවට. ඒතර කනිත් තෙල් සංස්ථාව ඇනුම් කරන්න ඕන මාසයකට දෙකකට කලින් ඒ අවශ්‍යතාවය තේරුම් ගන්න. ඒ නිසා තමයි අපි සති දෙකක් අරගෙන කැබිනට් මණ්ඩලයට අපි ඊයේ කිව්වේ අපි අවශ්‍ය ඇනුම් කරලා දැවි තෙල් ලබා ගන්න ඕන අලුත් බලාගාරවලට ඒ දැවි තෙල් ප්‍රමාණයත් ලබා ගන්න කාලයක් දීලා මේ නිදහස් කිරීම සිදු කළ යුතුයි කියන එක. ඒක තව එකක් කියන්න ඕන අපි සමනලවෙන් උත්පාදනය කරන ජලය යන්නේ වලව උඩ අපේ සමනලවෙන් උඩවලව ජලාශයට. ඒතර උඩවලව ජලාශයෙන් ජලය නිකුත් කිරීම කියන එක අපේ කාර්යභාරයක් නෙවෙයි. එතකොට අපිට තියෙන තොරතුරු අනුව අපි හොයලා බලන්න ඕන
පහුගිය කාලවල අප්‍රේල් මාසෙදී ඇයි වැඩිපුර වතුර ප්‍රමාණයක් ඒ ප්‍රදේශවලින් ගොවිතැන් වලට නිකුත් කරේ ගොවිතැන් සිදු කරන්න නැති අවස්ථාවල. මොකද ගොවිතැන් කරන්න කියලා ජනතාවට කරන්න කියලා උපදෙස් ලබා දීලා ඔවුන් කරන්න නැතුව ජලය නිකුත් කරපු එකත් යම්කිසි වැරද්දක් තියෙනවා. ඒ වගේම ජලය නිකුත් කරනකොට ගොවිතැන් නිසිකලට නොකිරීමත් ඒ වැරද්දක් තියෙනවා. ඒ නිසා අපි මේ දෙකම ගැන හොයන්නත් ඕන. ඒ වගේම කාටවත් මම හිතන්නේ ලෝකයේ කිසිම රජයකට ලෝකයේ කිසිම අවස්ථාවක නියගයක් කියන එකකට ගම් වතුරක් කියන එකකට සැලසුම් සහගතව කඩිනමින් විසඳුම් ලබා දෙන්න පුළුවන් කියන එක යම් කාලයක් ගත වෙනවා යම් හානියක් සිදු වෙනවා ඒ හානිය අවම කර ගැනීම තමයි රජයක වගකීම වෙන්නේ. ඇමතුමා අපි දැක්ක මාධ්‍ය වාර්තා කරලා තියෙන එක්තරා මාධ්‍යයක් මේ කියන තත්ත්වයන් පාදක කරගෙන නැවත වතාවක් ගොවි ජනතාව පාරට ගෙනල්ලා අරගලයක් ගෙන එන තත්ත්වයක් සම්බන්ධයෙන් ජනාධිපතිතුමාට බුද්ධ්‍යංශ වාර්තාවක් ඉදිරිපත් කළා තියෙනවා කියලා. මේ සම්බන්ධයෙන් ඔබතුමා දැනුවත්ද? එහෙමනම් විදුලි බල අමාත්‍යවරයා විදිහට ඔබතුමාගේ මේ සම්බන්ධයෙන් මුහුණ දෙන්න තියෙන ශක්තිය කොහොමද? මම හිතන්නේ බුද්ධ්‍යංශ වාර්තාව ඕනෙන්නේ ඕන එක්කෙනෙක්ට තේරෙනවා ඒ දේශපාලන කණ්ඩායම් වල අරමුණ මොකක්ද කියන එක. ඔබට රාත්‍රී ප්‍රවෘත්ති බලනකට එක්තරා නාලිකාවක් සහ එක්තරා දේශපාලන කණ්ඩායමක්. මේක තමයි එකට ගැට ගැහිලා තිබුණේ. ඒ කණ්ඩායම් වල පිටුපස්ස තිබුණු අරමුණ. සමහරලාට මම කලින් කිව්වා වගේ ප්‍රවෘත්තියේ පළවෙනි ප්‍රවෘත්තිය දාන්නේ ජලය නිකුත් කරන්න අපිට විදුලිය කප්පාදු කරත් කමක් නැහැ කියන එක. ඊට පස්සේ විවේකයට ගිහිල්ලා විවේකයට පස්සේ එන ප්‍රවෘත්තිය තමයි විදුලි කප්පාදුවක් ඇති වුණොත් සංචාරක කර්මාන්තයට හානියක් වෙනවා කර්මාන්ත ශාලා පවත්වගෙන යන්න බැරි වෙනවා නැවත වතාවක් රටේ අර්බුදයක් ඇති වෙනවා කියලා. ඊට පස්සේ එන තුන්වෙනි ප්‍රවෘත්තිය තමයි දැන් මේ රජය උත්සාහ කරන්නේ වතුර නිදහස් කරලා ඉවරලා හදිසි මිලදී අරගෙන ඒකෙන් ලාභ උපයා ගන්න කියන එක. මේ ඔබ කියන කණ්ඩායම් තුන ඒ දේශපාලන කණ්ඩායමේ ජාතික ජන බලවේගයේ නැත්නම් ජනතා විමුක්තිය පෙරමුණේ මේ වෘත්තීය සමිති නායකයෝ ටික වෙනම මාධ්‍ය සාකච්ඡා තිබුණාට ඔබතුමාට පුළුවන් නම් බලන්න එකට තියලා මාධ්‍ය සාකච්ඡාවක් තියන්න පුළුවන්ද කියලා. නාමල් කරුණාරත්නයි, වසන්ත සමරසිංහයි, රංජන් ජයලාලුයි තුන්දෙනා එකට තියලා ඔය අදහස කියයිද කියලා. තුන්දෙනා පරස්පර අදහස් තුනක් කියන්නේ. ඒ නිසා මේ කණ්ඩායම උත්සාහ කරන්නේ රජය අපහසුතාවයට පත් කරමින් ස්ථාවර කරමින් පවතින රට නැවත අස්ථාවර කරලා අර්බුද නිර්මාණය කරලා ඒ අර්බුද තුنين තමන්ගේ දේශපාලන අරමුණු ජයග්‍රහණය කරන්න. නිසා අපි රජයක් හැටියට මේ පිළිබඳ හොඳ අවබෝධයෙන් ඉන්නේ. බුද්ධ්‍යංශ වාර්තාවල මම දන්නේ ජනාධිපතිතුමාට ලබා දීලා තියෙන තොරතුරු බුද්ධ්‍යංශ වාර්තාව වශයෙන් නෑ අපිට ඕනම පුද්ගලයෙක්ගෙන් මේක ඇහුවම බැලුවම අපිට පේන දෙයක් අවබෝධ වෙන දෙයක්. ඒ නිසා ඒක අද අපි ව්‍යර්ථ කරලා තියනවා කියන එකත් කියන්න ඕන ඊයේ දවසේ ගත්ත තීන්දුවත් නිසා. ඊයේ දවසේ ගත්ත තීන්දුවෙන් නිසා එක පැත්තකින් නැවත පාරට බහින්න පුළුවන් කමක් නැහැ සමනල වැවෙන් වතුර නිදහස් කරන්න කියලා. විදුලි කප්පාදුවක් වෙලා තියෙනවා ඒක විදුලි කප්පාදුව නවත්තන්න කියලා. ඒ නිසා මෙවැනි සටන් පාට අපි එකින් එක ඊයේ දවසේ ගත්ත තීන්දුවෙන් ව්‍යර්ථ කරලා තියෙනවා. Minister, you mentioned saturation levels before, and a person or source rather told us that there will be considerable amount of ground saturation once water is released from Samanalawewa. And was that sort of thing discussed within the cabinet when you came to this decision to release water from Samanalawewa? No, that has been discussed with the irrigation department. So the irrigation department wanted water amounts released so that they will have enough stocks of water in Udawalawa to be released into the other irrigational requirements. So this has been discussed, but this has been brought forward to the cabinet as well. But based on the requirements of irrigation and on the guidelines that they have given, we have agreed to release the amount of water. Water Management Authority or the Water Management Secretariat of Irrigation should manage the resources that's available to them. So were there any discussions about whether this move would be one which is neither here nor there, in the sense like it would not necessarily 100% benefit the irrigation side of things, at the same time you're using up all the water which is available for power generation? No, that was discussed. That was one point that was pointed out by the Ministry of Power and Energy and the Ceylon Electricity Board. Even though the water amounts are released from the Samanala Reservoir, whether it would be sufficient for the agricultural requirements because of the severe drought, whether that will have an impact, whether the water levels released will be enough of a volume
to cater to all the agriculture requirements. But that's a risk that the government has taken based on the requirements of the agriculture and the irrigation ministries. Right. The source within the irrigation department told us they expect the saturation level to be at least 30%. At least 30%. Are you aware of this? I don't know, because irrigation departments gives different numbers every meeting. Does So it now? I wouldn't go by the numbers. Minister, by any chance, would you be initiating an inquiry onto releasing the water in April? That's not a subject matter under my purview. What we do is But that has an impact on you, right? No, that doesn't have an impact on us, because Samanalawa anyway generates power, and that water is released to Udawalawa. So that Udawalawa water, which should have been kept and released later on, is part of the irrigation process, not due to the power generation, because we can't use that water anyway. That was used water that was in the Udawalawa reservoir. It cannot be used for energy again. That's true, but the issue is they release the water. No, there are during stories this- behind it. They have told us in Parliament today that they had planned to have the agricultural season, Yala season, beginning from the 1st of April, and certain farmers have not done their agricultural work utilizing the water that was available at that time, and they have delayed getting into the fields after the New Year, after the Vesak, and after all the holidays. So they had estimated maybe some part of the farmers would utilize this water for agricultural work, but I don't think that was possible and 100% utilized. ඇමතුමන් Are you talking about intermonsoonal season, or are you talking about Yala? Because Yala starts in Yala. May. No, Yala, beginning of Yala, they wanted to advance the season in certain areas. ඇමතුමා අපි දකිනවා දැන් හැමදාම මේ වහින කාලට ඕන තරම් විදුලිය තියෙනවා. හැබැයි පායන කාලයක් නිකන් ඇහැට පේන මානෙනකොට මේ වගේ ප්‍රශ්න හැමදාම මතුවෙමින් තිබ්බා. ඒ වගේම තමයි ලංකාවේ විදුලි ඉල්ලුම කියන එක හැමදාම ටිකෙන් ටික ඉහළ යන තත්ත්වයන්. එතකොට විදුලි බල මණ්ඩලය මේ කියන ප්‍රශ්න හැමදාම මේ වගේ කතා කර ඉන්නවද? එහෙම නැත්නම් ඉස්සරහට මේ ප්‍රශ්න निराකරණය කරගෙන මේ වැඩි වෙන විදුලි ඉල්ලුමට සැපයුම ලබා දෙන්න විදුලි බල අමාත්‍යාංශ විදිහට ඔබතුමාලගේ ඉදිරි පියවරවන් මොනවාද? අපි සැලසුම් සකස් කළ තියෙනවා. මම පමණක් නෙවෙයි, මට පෙර හිටපු අමාත්‍යවරු රජයන් විවිධ අවස්ථාවල මේ විදුලි බලය ලබා දීම වෙනුවෙන් අවශ්‍යතාවය වෙනුවෙන් හඳුනාගත්ත සැලසුම් යෝජනා කළා තියෙනවා. නමුත් මම එකඟ වෙනවා ඔබතුමත් එක්ක මේ ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීමේදී ප්‍රමාදයන් තියෙනවා. සමහරට ඒක විදුලි බල මණ්ඩලයේ පැත්තෙන් වෙන්නත් පුළුවන්. සමහර අවස්ථාවලදී අපි දකිනවා විවිධ ආයතන වල අනුමැතියන් ලබා ගැනීම. විවිධ ජන කොට්ටාසවල විරෝධතාවයන්. දැන් මම පසුගිය ඉරිදා මන්නාරම ප්‍රදේශයේ මෙගාවට් 15ක සුළං බලාගාරයක් විවෘත කිරීමේ කටයුත්තට සහභාගී වෙනවා. ඒ සහභාගීන් අවස්ථාවේ තිබුණු විරෝධතාවය තමයි මන්නාරම් ප්‍රදේශයේ සුළං බලාගාර එපා කියන එක. ඒ වගේම පහුගිය කාලවල අපිට දිගින් දිගටම තිබුණු ප්‍රශ්න තමයි විශේෂයෙන්ම කුඩා ජල විදුලි බලාගාර, මිනි හයිඩ්‍රෝ කියන ඒවා. මේවා අත්‍යවශ්‍යයි අපේ පද්ධතිය ශක්තිමත් කරගෙන යන්න සහ අපේ තියෙන විදුලි අපේ මිල එහෙම නැත්නම් අපේ තියෙන ඒ වියදම අඩු කර ගැනීම සඳහා අපිට පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමවේදයන්. නමුත් විවිධ ප්‍රදේශවලට ගියාම විරෝධතාවය නැති වෙනවා. දැන් මම නියෝජනය කරන මාතර දිස්ත්‍රික්කයේ පිටබැද්දර කොට්ටාසේ දැනුත් යෝජනා කරලා තියෙන සියඹලාණ්ඩුව කියන ප්‍රදේශයේ, සියඹලාගොඩ කියන ප්‍රදේශයේ මේ කුඩා ජල විදුලි බලාගාරයට ජනතා විරෝධය දක්වන්නේ මෙවැනි එකක් ඉදි කරාට පස්සේ සංචාරක කර්මාන්තයට බාධාවක් ඇති වෙනවා සහ ඔවුන්ට ඔවුන්ගේ ලිං වල ජල මට්ටම පහත් තත්ත්වයට පත් වෙයි කියන බියක් සැකයක් මත. එවැනි තත්ත්වයන් වලින් මේ විරෝධතා නිසා අවුරුදු 2-3 මේ ව්‍යාපෘති සමහරලාවට ප්‍රමාද වෙලා තියෙනවා. ව්‍යාපෘති ප්‍රමාද වෙනකට ගත්ත ණය ආපසු ගෙවන්න බැරුණාම ඒ ආයෝජකයා අතහැර ගිහලා තියෙනවා. එවැනි ව්‍යාපෘති ගණනාවක් තියෙනවා අපි හඳුනාගත්ත ඒවා. අපි පහුගිය කාලෙත් අපි උත්සාහ කරා මේවා කඩිනම් කරන්න. අපි දැනට විදුලි බල අමාත්‍යාංශයේ හැටියට කඩිනම් වැඩපිළිවෙළ දෙකක් සකස් කරලා තියෙනවා. එකක් 2023-2027 සැලසුම, 27-30 සැලසුම. අපේ ඉලක්කය වෙන්නේ 2030 වන විට 70%ක් පුනර්ජනීය බලයෙන් ලබාගෙන මේ විදුලි බල උත්පාදන කටයුත්ත සක්‍රිය කරන්න. ඒතර අපිට 2023-27 මේ සැලසුම ක්‍රියාත්මක කරන්න මෙගාවොට් 2300ක් අපි එකතු කරගත යුතුයි. මෙගාවොට් 2300 එකතු කරනවා වගේම ආයෝජන කළ යුතු වෙනවා. ඒ ආයෝජන හැටියට ගත්තොත් එහෙම
යටිතල පහසුකම් සංවර්ධනය කිරීමට පමණක් අපිට ඇමරිකානු ඩොලර් බිලියන 5.5ක් අවශ්‍ය වෙනවා ඇස්තමේන්තු කරලා තියෙනවා. ඉදිරි අවුරුදු 7 මේ පුනර්ජනීය බලයත් මේ විදුලි බල බලාගාර එකතු කිරීමටත් මේ යටිතල පහසුකම් සංවර්ධනය කරන්න. තවත් ඩොලර් බිලියන 6ක් අවශ්‍යයි පෞද්ගලික ආයෝජකයන් හැටියට. නිසා මේ දෙකම එකතු වෙන්න ඕනේ මේ කටයුත්ත කරන්න. දැන් සමහර අවස්ථාවලදී රජයේ ප්‍රතිපත්ති තීන්දුවක් අරගෙන අදානි සමාගමත් එක්ක මෙගාවොට් 500ක සුළං බලාගාරයක් වෙනුවෙන් ප්‍රවේශයක් අරගෙන තිනවා මන්නාරම පුනරින් ප්‍රදේශවල. නමුත් මතුවෙන විරෝධතාවල තියෙන්නේ දේශපාලන සමහරලාට. සමහරලාට තියෙන්නේ අවබෝධයක් නොමැතිකම. මේ නිසා ප්‍රමාද වෙන නිසා අපේ විදුලි බල පද්ධතියට ගැටලු සහගත තත්ත්වයන් උද්ගත වෙලා තියෙනවා. අපිට මතකදී නොරොච්චෝලේ බලාගාරය ඉදිකරනකටත් මෙවැනිම ආකාරයේ විරෝධයක් ඇති වුණා. නොරොච්චෝලේ බලාගාරය නොතිබුණා නම් අද අපිට මොන තත්ත්වයක් ඇති වෙන්න කියන කොට අවබෝධ කරගන්න පුළුවන්. සාම්පූර් බලාගාර ඉදිකරන්න යෝජනා කළ සැලසුම් කළ අවුරුදු ගාණක් කරලා ඒක අවසානයේදී අපි විවිධ හේතු නිසා අපිට නවත්තන්න සිදුණා. විරෝධයන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ජාත්‍යන්තර අවශ්‍යතාවයන් වෙන්න පුළුවන්. මේ නමුත් මේ සියලු ප්‍රමාද වීම සහ නැවැත්වීම නිසා අර එකතු කළ යුතු ඒවා නැවැත්වීම නිසා අපිට ප්‍රශ්නයක් මතුවලා තියෙනවා. නමුත් අපි විශ්වාස කරනවා ඉදිරි අවුරුදු දෙකේ මේ සැලසුම ක්‍රියාත්මක වුණොත් අපිට කිසි ගැටලුවක් නැතුව දෙන්න පුළුවන් විදුලිය. ඒ වගේම දැනට මේ විදුලි අය ක්‍රමය අපි සංශෝධනය කිරීමෙන් පස්සේ අපිට ප්‍රමාණවත් මුදලක්, ඒ කියන්නේ අපි වියදම් කරන මුදලට සරිලන මුදලක් අපිට ලාපසු ලැබෙන නිසා අපේ තියෙන පද්ධතියේ තියෙන හැම බලාගාරයක්ම පාවිච්චි කරන්න පුළුවන් මේ මොහොතේ පාවිච්චි කරනවා වගේ. පහුගිය අවුරුද්දේ අපිට ප්‍රශ්න තිබුණේ අපේ ඉන්ස්ටෝල් කැපැසිටි එක නැති එක නෙවෙයි. අපිට ඉන්ස්ටෝල් කැපැසිටි එක ධාවනය කරන්න අවශ්‍ය ඉන්ධන ටික, දැවි තෙල් ටික, ගල් අඟුරු ටික ගන්න මුදල් නැතිකම. දැන් අපි ඒ ටික අපි निराකරණය කරගෙන යනවා. දැන් ලබන අවුරුද්ද වෙනුවෙන් ගල් අඟුරු ටෙන්ඩර් දෙකක් අපි ඉදිරිපත් කරා. ස්පොට් ටෙන්ඩර් එක සහ ටර්ම් ටෙන්ඩර් එක. දෙකේම ලැබිලා තියෙන මිල ගණන් ගත්තොත් එම ගිය අවුරුද්දට වැඩිය 30ක් 40ක් අඩුවෙන් අපිට මිල ගණන් ලැබිලා තියෙනවා. රට ස්ථාවර වෙනකොට මිල ගණන් අපිට අඩුවෙන් ලැබෙනවා. රට ස්ථාවර වෙනකොට ඒ ආර්ථික ඒ කියන්නේ අර රිස්ක් එක, ක්‍රෙඩිට් රිස්ක් එක නැති වෙනකොට, කන්ට්‍රි රිස්ක් එක අඩු වෙනකොට අපිට අද ඒ අවදානම අඩු වෙනකොට අපිට හොඳ මිල මුදල් ලැබෙන අපිට අගයන් ලැබෙනවා මේ අමුද්‍රව්‍ය මිලදී ගන්න. දැන් අද ගත්තත් ඩීසල් සාමාන්‍යයෙන් පහුගිය අවුරුද්දට වැඩිය අපි අද අඩු වෙලා තියෙනවා. දැවි තෙල් පහුගිය අවුරුද්දට වැඩිය අඩු වෙලා තියෙනවා. ගල් අඟුරු ඊළඟ නෞකා කීපයකට සැප්තැම්බර් මාසෙන් අපි ආරම්භ වෙනකොට ගිය අවුරුද්දට වැඩිය 30ක් 40ක් මිල අඩුවක් පවතිනවා අලුතෙන් ලැබිච්ච ටෙන්ඩර් තුලින්. ඒ නිසා මේ සියලු දේ එකට එකතු වෙලා යන්න ඕන. නිසා අපි එකක් අපිට තහවුරු කරන්න පුළුවන් මේ තියෙන පසුබිම තුල ඉදිරි අවුරුදු දෙකේ විදුලි බල අවශ්‍යතාවය 100% ඉෂ්ට කිරීම වෙනුවෙන් විදුලි බල මණ්ඩලය අඛණ්ඩව කටයුතු කරනවා. විදුලි කප්පාදුවකින් තොරව කටයුතු කිරීම තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. නමුත් අපිට අනපේක්ෂිත අවස්ථා. දැන් අපි සියලුම බලාගාර පද්ධති එකතු කරාට පස්සේ නොරොච්චෝලේ තව එකක් යම් කිසි නඩත්තු කටයුතු කර යොමු කරන්න සිද්ධ වුණොත් යම් කෙටි කාලීනව අපිට යම් ප්‍රශ්නයක් ඇති වෙනවා. නමුත් අපි දීර්ඝ කාලීනව විදුලි කප්පාදුවකින් තොරව ඉදිරි අවුරුදු දෙකේ කටයුතු කරන්න අපිට පුළුවන්කම තියෙනවා කියන එක මට වාක්‍යයෙන් කියන්න පුළුවන්. Minister, can you please elaborate on the coal tenders? How much are you all looking at? And is Sri Lanka also still looking at procuring coal from Russia? What are the plans? Or is it Indonesia? Could you please give details? Thank you. We have floated 2 tenders, the spot tender and the term tender. That's a normal practice. Spot tender also we have got bids from 7 companies. Term tender also we have got bids from about 5 or 6 companies, registered suppliers. I don't know where the coal is from originally, because the origins and everything has to be discussed with the TEC and the SCAP. After the committees discuss those matters, they will send it us to the ministry to take it to the cabinet of ministers. So it's still an evaluation process, but I know that the bid amounts that have been received on the spot and the term tenders are much significantly lower than what we received last year. Spot tender, we are going to procure 5 cargoes. That's basically about 60,000 to 65,000 metric tons of 5 cargoes. And we need 38 cargoes for the whole season, September season. But we do procure 3 or 4 additional cargoes so that the next season can start smoothly. So altogether, maybe about 43, 44 cargoes will be procured. And we have 4 balance cargoes that have been procured already from the previous tender as well, that had been advanced to be delivered in the first part of September.
I won't be able to say that because it's still under evaluation. What I can say is it's significantly lower, 30 to 40% lower, because still it's negotiating. We are trying to negotiate further prices down. So once the freight prices and everything come up, and it's anyway based on indexes. So when the indexes go up and down, the prices will vary. But what we have got is a very good price compared to last year. So he has not received electricity bill as far as the electricity board has informed me. Honorable Namal Rajapaksa has written a letter pertaining to the release that was on social media. So according to that, we have instructed the ministry and the CEB to make an immediate inquiry why a bill has not been given to the MP, and if a bill has to be given, to make sure that it is given to him. So CEB will give its final report on Thursday. But what I can say is the last 3 years, CEB has failed to give a bill to the MP to make the payments. If there is any payments to be made, the CEB should be responsible in delivering the bill to anyone. I don't think anyone will pay a bill if there is nothing, they haven't received any invoice for it. ඇමතුමා මීට මාස දෙකකට පමණ ඉස්සෙල්ලා ඒ කියන්නේ අපි බැලුවොත් එහෙම මේ මාසේ 24 වෙනිදා සමනලවේ ජල මට්ටම තිබිලා තියෙනවා 150ක් විතර 140ක් විතර. ඊට පස්සේ ඊයේ වෙනකොට 12.5 වෙනකන් ජල ධාරිතාවය අඩු වෙලා තියෙනවා. දැන් අගෝස්තු මාසේ වතුර නිකුත් කරන්න තියෙනවා කියලා දැනගෙන තියෙද්දිත් නියම් තත්ත්වයක් එන්න පුළුවන් කියලා අපි පුරෝකථනය කරලා තියෙද්දිත් මෙතන කලමනාකරණයේ ප්‍රශ්නයක් නැද්ද ඇත්තටම? මට කියන්න පුළුවන් දැන් ඔය ජලධාරිතාව මම දන්නේ නැහැ ඔබතුමා කියන එක විදුලි බලය උත්පාදනය කිරීම සඳහා ඉතුරු වෙලා තිබුණු ජලධාරිතාවද සම්පූර්ණ සමනලව ජලාශය ජලධාරිතාවද කියන එක. මොකද සම්පූර්ණ ජලධාරිතාවයි විදුලි බලය උත්පාදනය කරන්න පුළුවන් ජලධාරිතාවය කියන්නේ දෙකක්. ඒ නිසා මම දන්නේ නැහැ මැයි මාසේ ඔබතුමා ගාව තියෙන සංඛ්‍යා ලේඛන සහ ජුලි මාසේ තියෙන සංඛ්‍යා ලේඛන මොකක්ද කියන එක. නමුත් අපි විදුලි බල මණ්ඩලය අපි වශයෙන් අමාත්‍යංශ වශයෙන් අපි සැලසුම් සකස් කරන්නේ විදුලි බලයට උත්පාදනය කරන්න පුළුවන් ජලධාරිතාව පදනම් කරගෙන තමයි අපේ සැලසුම් සකස් කරන්නේ. ඒතරේ සැලසුම් සකස් කිරීමේදී විදුලි බලය උත්පාදනය කිරීමේදී නිකුත් වන ජලය තමයි උඩවලව ජලාශයට සහ අනෙකුත් ජලාශ වලට එකතු වෙලා ජල කළමනාකරණ කමිටුව මගින් නිකුත් කිරීමේ කටයුතු කරන්නේ. නිසා අපේ වගකීමක් නෙවෙයි විදුලි බල මණ්ඩලයේ හෝ විදුලි බල අමාත්‍යංශයේ වාරි මාර්ග කටයුතු වෙනුවෙන් කෘෂිකාර්මික කටයුතු වලින් අවශ්‍ය ජලය නිකුත් කිරීම. අපි අපේ අවශ්‍යතාවය වෙනුවෙන් ජලය පාවිච්චි කරලා විදුලි බලය උත්පාදනය කරනවා මිසක් අපි වාරි මාර්ග අවශ්‍යතාවය බලලි ඉවරලා විදුලි බල උත්පාදනය කරන්නේ නැහැ. ගරු ඇමතුමා මීට සුළු මොහොතකට කලින් බ්‍රේකින් නිවුස් එකක් ආවා නොරොච්චෝලේ තවත් ප්ලාන්ට් එකක් බිඳ වැටලයි කියලා. ඒක තමයි මම උත්තර දුන්නේ. නෑ ඒකෙන් 2 generators. ඔව් මගේ එකක් අපි නඩත්තු කටයුත්තකට ඉවත් කරලා තියෙනවා. ඔව්. එකක් අද උදෑසන. ඔව්. එතකොට ඒකෙන් අහිමි වෙලා තියෙන ප්‍රමාණය 270ක් කියලා තමයි ගන්න. දැන් ඒක තමයි අපි සමනලව උපරිම ධාරිතාවෙන් මේ වෙලාවේ දුවන. සමනලව අපි පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් පීක් ජෙනරේෂන් එකට තමයි පාවිච්චි කරන්නේ. ඒතරේ පීක් ජෙනරේෂන් නැතුව දැන් දවස පුරාම මෙගාවොට් 120 භාවිතා වෙන්න ඒ ප්‍රමාණය භාවිතා වෙනවා. ඒ වගේම අනෙකුත් අපේ තියෙන බලාගාර ඩීසල් බලාගාර කැලණිතිස්ස බාජ්ජක සොජිත්ස් බලාගාරයත් පහුගිය කාලේ පාවිච්චි කරන ඒකත් දැන් අපි එකතු කරලා තියෙනවා. මේ බලාගාර හැම එකක්ම ධාවනය වෙනවා මේ වෙන මොහොතේ ඒ අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න. ගැටලුවක් තියෙනවා නමුත් අපි කළමනාකරණය කරගන්නවා. තව එක මම හිතන්නේ කරුණක් අපි පැහැදිලි කළ යුතුයි පොල්පිටිය සම්ප්‍රේෂණ රැහන් පද්ධතිය පිළිබඳව. මේකෙත් වාර්තා වෙලා තිබුණා රජය මේ සඳහා කටයුතු කළ තිබුණ නැහැ කියන එක. නමුත් අපි පසුගිය පෙබරවාරි මාසයේ ඉඳලම මොකද පහුගිය අවුරුදු දෙකේ ඉදිකිරීම් කටයුතු සිදු වුණේ නැහැ කොවිඩ් අර්බුදය සහ ආර්ථික අර්බුදය නිසා ණය නිකුත් කිරීම ප්‍රමාද වෙලා සිදු වුණේ. ඒ ඉදිකිරීම් කටයුතු ආරම්භ කරාට පස්සේ මේ කනෙක්ෂන් එක ගන්න අපි පෙබරවාරි මාසයේ ඉඳලම සාකච්ඡා පවත්වලා තියෙනවා. ඒ පාර්ශවත් එක්ක මේක निराකරණය කරගන්න. නමුත් මේක අපිට ගැටලුවක් තියෙන්නේ ආසියානු සංවර්ධන බැංකුවෙන් ලබා දීලා තියෙන ණයක් නිසා ඔවුන්ගේත් කොන්දේසි ප්‍රමාණයක් තියෙනවා මේ ඉඩම් හිමිකරුවන් හෝ එම නැත්නම්
වන්දි හිමි විය යුතු පුද්ගලයන් සමග ගනුදෙනු කිරීමේදී. නිසා ඒකත් අනුගමනය කරමින් තමයි අපි මේ කටයුත්ත කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. අපි දැන් අවස්ථා 5කදී හෝ 6කදී සාකච්ඡා කරලා තියෙනවා මේ සඳහා වැඩ කටයුතු කරන්න. විදුලි බල මණ්ඩලය අවශ්‍ය මුදල් තැන්පත් කරලා තියෙනවා. අපි එකඟතාවය පළ කරලා තියෙනවා. ඕනෑම කොන්දේසියක් යටතේ ඉදිරි අනාගතයේ කමිටුවක් විසින් තක්සේරු කළා ඉහළ වටිනාකමක් දෙනවා නම් ඒ වටිනාකමත් අපි ගෙවන්න සූදානම්. නමුත් අපිට මේ කටයුතු අවසන් කරගන්න අවසරය ලබා දෙන්න කියලා. නිසා අපි මහජන උපයෝගිතා කොමිසමෙත් මැදිහත් වීම ඉල්ලලා තියෙනවා. ඒ අනුව සිකුරාදා මහජන උපයෝගිතා කොමිසම සෙලුම් පාර්ශවකරුවන් කැඳවා සමතයකට පත් කිරීම සඳහා සූදානම් වෙලා තියෙනවා මේ මොහොතේ.